මේ මැනික ඇයිෝ කැබේ ගැන ගමන් කතා කර කර යමුයි කිව්වේ? අනේ මැනික, ඔයා දන්නවනේ අපේ තාත්තා ගැන. මං කොහේ ගියත් මගේ පස්සෙන්මයි. අයියෝ, එයා දැන් ලොකුයිනේ. තාත්තට කියන්න පුළුවන් කරදර කරන්න එපා කියලා. අපේ තාත්තට ඕවා කියන්න? ඔයා දැන් මේ පොලිසියෙන් නවත්ව නේද මැනික? අනේ තාත්තේ අදත් උද බල්ලෝ තාත්තා. නෑ සර්, මං හිතුව අපේ තාත්තා කියලා. එයා පස්සෙන්මයි. ඇයි තමුස යාට බයද? අපෝ නෑ සර්, එහෙම නෑ. බයක් නෑ. එහෙම දහවු මාත්‍ය තාත්තේ තාත්තේ තමයි. කොහෙන්ද මේ නපුරු යක්ෂණිය හොයාගත්තේ? බලම් මූණ තියෙන නපුරු බැල්ම යක්ෂණිය. අනේ තාත්තේ, මෙයා කොහෙද නපුරු? මෙයා හරිම අහිංසකයි, හරිම හොඳයි. මේ තමුසේව මේ ගෑණි රවට්ටගෙන ඒකයි තමුසට මේව පේන්නේ නැත්තේ. මේ යක්ෂණී තමුසේ ආයි මගේ කොල්ලත් එක්ක හිටියොත් මං හොඳ වැඩක් කරනවා. දැන් බහිනා බහිනා වහනේ බහිනා. මැනික තාත්තේ, මැනික. අනේ තාත්තේ, යමංකෝ ගෙදර? හරි, හමං කෙල්ලෙක් හොයාගන්න බැරි කාල කන්නියා තුක් විතර. ඔව් ඔව්, මට මොකද මතක නැත්තේ? එතකොට ඒ වගේ මගේ තව කොච්චර ලව් ඔයා නැවතුවද? ඔව් ඔව්, මට ඒ ඔක්කොම මතකයි. එහෙනම් දැන් මොන ලබ්බද මේ කියන්නේ? ඈ, මොන ලබ්බද මේ කතා කරන්නේ පුතා? නෑ අංකල්, මං කරපු ලව් ඔක්කොම කෙලවලා දැන් මෙයා මෙතන රෙද්දක් කතා කරන්න එනවා. මේ පට වැඩි තමුන්ගේ. මට කියනවා ඒක කෙල්ලෙක්වත් හරියම පෙනුමක් තිබුණාද? එක්කෝ ඇන්ටි පාරක්, එක්කෝ මේ බැරල් එකක්, එක්කෝ යක්ෂණියක්. තමන් දැනගන්න ඕන හරියම කෙල්ලෙක් සෙක් කරගන්න. නැත්ත සමන්. ඊක තමයි. පුතා, කොල්ලෙක් වුණාම තමන් දැනගන්න ඕනේ හොඳ ලස්සන කෙල්ලෙක් තෝරගන්න. ඊකනේ කොල්ලෝ අපිට කොලුකම කියලා දෙයක් තියෙන්නේ. නැත්ත මචං. ඒකනේ. මේ ඔයි. විනාඩි 10 යනවා කියලා දැන් මෙතන පැයක් ගියානේ. ඒ කවුද? මේ මචං මගේ වයිෆ්. නංගි, එන්න ඇතුළට. නංගි? තෝ කවුද යකෝ මට නංගි පංගි ගන්න? තෝ මාව අඳුරනවද? ජනෝ ටෝටල්. මේ තමුස එනවා නම් එනවා. නැත්තම් මං යනවාද වාහනේ අරගෙන? නෑ නෑ බබා, මං එනවා. මචං මං ගිහින් නම්. බබා! තමුසිට එහෙම එක්කෙනෙක්වත් හොයාගන්න පුළුවන් වුණාද? හරි යමන් කෙල්ලෙක් හොයාගන්න බැරි කාල කන්නියා පුක් විතර. ඈ? ආතින්! ආතින්!